එකිනෙකට වෙනස් වුණු රටවල් ගැන කතා කරන මම අදෝබෝඩ් රැගෙන යන්නේ අග්නිදිග ආසියානු කලාපයේ පිහිටි රාජ්‍යයක් වෙතටයි. ඉතින් අද මේ සූදානම ශ්‍රී ලංකාවේ කොළඹ නගරයේ දෙස බලා ගොඩ නැගුණු සුන්දර සිංගප්පූරුව වෙතට ඔබව රැගෙන යාමටයි. මැලේ අර්ධද්වීපයේ පිහිටා ඇති සිංගප්පූරුවට ආසන්නයේ මැලේසියාව සහ ඉන්දුනීසියාවද පිහිටයි. බහු සංස්කෘතික ජන සමාජයක් ඇති සිංගප්පූරුවේ අන්‍ය ජාතීන්හට ගරු කිරීමක් ලෙස එහි රාජ්‍ය භාෂා 4ක් ඇත. එනම් ඉංග්‍රීසි, මැලේ, මැන්ඩරින් සහ දමිළ. සමස්තයෙන් වැඩි දෙනෙකු චීන ජාතිකයන් වන අතර මීට අමතරව මැලේ සහ ඉන්දියානු ජාතිකයන්ද එහි වෙසෙනවා. ජනගානය මිලියන 5.6 එය ලොව 115 වන ස්ථානයේ හිමිකර ගන්නවා. සමස්ත සිංගප්පූරුව වර්ග කිලෝමිටර 733.1 විශාලයි. එය ලොව 176 වන විශාලතම දේශයයි. ඒකීය පාර්ලිමේන්තු පාලනයක් පවතින සිංගප්පූරුවේ ජනාධිපති හලීමා යාකෝබ්, අගමැති ලී හසීන් ලූන්. ඔහු සිංගප්පූරුවේ නිර්මාපකයා ලෙස සැලකෙන ලී ක්වාන් යූගේ පුත්‍රයායි. රාජ්‍ය මුදල් ලේඛකය සිංගප්පූරු ඩොලර්. සිංහපුරය එසේත් නොමැතිනම් රතු තිත නමින් හැඳින්වෙන සිංගප්පූරුව කලක් බ්‍රිතාන්‍යයේ යටත් විජිතයක්ව පැවතුනා. ඔවුන් නිදහස ලැබීමෙන් අනතුරුව වර්ග කිලෝමීටර 130ක භූමි ප්‍රමාණයක් තමන්ට අයත්ව තිබූ මුහුදෙන් ගොඩ කර ගැනීමෙන් තවත් 25ක භූමි ප්‍රමාණයක් තමන්ගේ දේශයට එක්කර ගනු ලැබුවා. සිංගප්පූරුව එක් ප්‍රධාන දූපතකින් සහ තවත් දූපත් 64කින් යුක්ත වනවා. මේ අතරින් සෙන්තෝසා දූපත සංචාරකයන් අතර වඩාත් ජනප්‍රියයි. ලෝකයේ පළමු රාත්‍රී සත්වෝද්‍යානයේ පිහිටි දේශය. මීටර 40ක් උස මිනිසා විසින් සාදන ලද ලෝකයේ විශාලතම ගෘහස්ත දිය ඇල්ල සිංගප්පූරුවේ චැංගී ගුවන්තොටුපළ තුලයි පිහිටා තිබෙන්නේ. උතුරු ඇමරිකාවට අයත් සියලුම ශාක මෙහි වනාන්තර තුලදී දැකගත හැකි. මේ සියල්ල මිනිස් ක්‍රියාකාරකම් මත කළ නිර්මාණ. සිංගප්පූරුව ලොව කුඩාම රටවල් 20න් එකක්. ලෝකයේ වඩාත් කාර්යබහුලතම වරාය පිහිටි දේශය. ලෝකයේ හොඳම ගුවන්තොටුපළ පිහිටි දේශය. මෙය හරිත සංකල්පය භාවිතා කරමින් ඉදිකළ ලොව විශාලතම ගුවන්තොටුපළයි. සෑම සිංගප්පූරු ජාතිකයන් 10 දෙනෙකුගෙන් 9 දෙනෙකුම දීවයන්නේ තට්ටු නිවාසවලයි. සිංගප්පූරුව ලොව ප්‍රධානතම ප්‍රවාහන වාණිජ සහ මූල්‍ය මධ්‍යස්ථානයයි. ලෝක බැංකුව සිංගප්පූරුව හඳුන්වන්නේ ආයෝජන සඳහා සුදුසුම හා ව්‍යාපාරයක් ආරම්භ කිරීම සඳහා පහසුම දේශයක් ලෙසයි.
සිංගප්පූරුව යන වචනය සිංහපූරා යන මැලේ වදනින් බිඳියාවක්. එහි අරුත සිංහයන්ගේ නගරය යන්නයි. කෙසේ වෙතත් 14 වන සියවසේදී සිංගප්පූරුව එවකට ටෙමසාක් ලෙස හැඳින්වුණු අතර එය වෙළඳ වරාය නගරයක් ලෙස ස්ථාපිත විය. 14 වන සියවසේ අගභාගයේදී එහි පාලකයා වූ පරමේශ්වර හට සියම් ආක්‍රමණයකට මුහුණදීමට සිදුවුණු අතර ඔහුගේ පලායෑම මලක්කාවේ සුල්තන් අධිරාජ්‍ය නිර්මාණය කිරීමට හේතු විය. වර්ෂ 1613 දී පෘතුගීසීන් මෙරට ආක්‍රමණය කළ අතර මීළඟ ශතවර්ෂ දෙක තුළ ඔවුන් සහ ලන්දේසීන් අතර දෝලනය වූ මෙරට 1819 දී බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයට යටත් විය. එතැන් පටන් ඔවුන් එය බ්‍රිතාන්‍ය ඉන්දියා වෙළඳ සමාගමේ ප්‍රධාන වරාය නගරයක් ලෙස සංවර්ධනය කරනු ලැබුවා. ඔවුන් පැමිණෙන විට මෙහි වාසය කර ඇත්තේ දේශීය මැලේ ජාතිකයන් සහ සංක්‍රමණික චීන ජාතිකයන් පමණයි. 1870 දී මේ රබර් වගා කිරීම පිණිස ඉන්දියාවෙන් කම්කරුවන් ගෙන්වීමත් සමග සිංගප්පූරුව ගෝලීය රබර් අපනයන මධ්‍යස්ථානය බවට පත් වුණා. බ්‍රිතාන්‍යයන් පළමු ලෝක යුද්ධයේදී සිංගප්පූරුවේ නාවක මධ්‍යස්ථානයක් ඉදිකරනු ලැබුවා. දෙවන ලෝක යුද්ධයේදී බ්‍රිතාන්‍ය පාලනයේ යටතේ පැවති සිංගප්පූරුවට ජපානය විසින් දැඩි ප්‍රහාර එල්ලකොට එය යටත් කරගනු ලැබුවා. එහිදී නිරායුධ සිංගප්පූරු වැසියන් 20,000ක් පමණ මිය ගියා. පසුව එහි යටත් විජිත විරෝධී ව්‍යාපාර ආරම්භ වුණා. වර්ෂ 1955 දී සිංගප්පූරුවේ ප්‍රථම මැතිවරණය ජයග්‍රහණය කරනු ලැබූ කම්කරු පක්ෂයේ ඩේවිඩ් මාර්ෂල් එය ලිව්හෝංහක්ට භාර කරනු ලැබුවා. එහි ඔවුන් නිවැරදි නායකත්වයක් ලබාගත්තේ 1959 මැතිවරණයෙන් පසුවයි. ඒ අනුව සිංගප්පූරුවේ ප්‍රථම අග්‍රාමාත්‍යවරයා බවට පත් වූයේ පසුව එහි සුපිරි රාජ්‍යයක් ගොඩනැගූ ලී ක්වා යූයි. තුන්වන ලෝකයේ රටක් ලෙස තම සුරතට පත් සිංගප්පූරුව ඔහු පළමුවන ලෝකයේ රටක් දක්වා පරිවර්තනය කරනු ලැබුවා. මැලේසියාව සහ ඉන්දුනීසියාව අතර මුහුදු බොක්කේ පිහිටි සිංගප්පූරුව එක් ප්‍රධාන දූපතකින් සහ තවත් කුඩා දූපත් 64කින් සමන්විත වනවා. එහි උසම කන්ද බොකේටිමා කන්ද වන අතර එහි උස මීටර 164ක්. ස්වභාවික සිංගප්පූරුව වර්ග කිලෝමීටර 580ක් වුවත් වර්තමානයේ එය වර්ග කිලෝමීටර 733ක්. එය තවත් වර්ග කිලෝමීටර 150ක් මුහුද ගොඩ කර ගැනීමෙන් තනාගත්තා. සමස්ත සිංගප්පූරුවෙන් 10%ක් වනාන්තර සහ ස්වභාවික උද්‍යානවලට වෙන් කර තිබෙනවා. මේ සියල්ල මිනිස් ක්‍රියාකාරකම් මත කළ නිර්මාණ. අධික ජනගහනයක් ඇති සිංගප්පූරුවට මේ නිසා ලැබී ඇත්තේ හරිත ස්වභාවයක්. වර්ෂ 1963 දී ආරම්භ වූ මෙම හරිත ව්‍යාපාරය නිසා නාගරික ජීවිතවලට ලැබී ඇත්තේ ඉතා ඉහළ මානසික මෙන්ම සෞඛ්‍යමය සුවදායකත්වයක්. සිංගප්පූරුවේ ඇත්තේ නිර්වතන වැසිවනාන්තර ආශ්‍රිත දේශගුණයක්. සෙන්ටිග්‍රේඩ් අංශක 22ත් 35ත් අතර සාමාන්‍ය උෂ්ණත්වයක් එහි පවතිනවා. නිදහස ලැබීමට පෙර සිංගප්පූරුව හැඳින්වූයේ බ්‍රිතාන්‍යයේ අග්නිදිග ආසියාතික වෙළඳ නගරය ලෙසයි. ඒ වගේම ලෝකයේ කාර්ය බහුලතම වරායක් මෙන්ම ලෝකයේ හොඳම ගුවන් තොටුපළ වන චැංගී ජාත්‍යන්තර ගුවන් තොටුපළද හිමිකම් කියන්නේ ඔවුන්. වර්ෂ 1969 දී සූවස් ඇලමාර්ගයේ විවෘතවීමත් සමග
ආසියාව සහ යුරෝපය අතර වෙළදාම ඉහළ ගියේ සිංගප්පූරුව ප්‍රධාන වරාය නගරයක් සහ වාණිජ මධ්‍යස්ථානයක් බවට පත්කරමින්. 1990 වන විට ලෝකයේ විශාල මෙන්ම වඩාත් කාර්ය බහුලතම වරායන්ගෙන් එකක් බවට එය පත් වුණා. අද සිංගප්පූරුවේ ක්‍රියාත්මක වන්නේ නිදහස් වෙළඳ ආර්ථිකයක්. අති නවීන මෙන්ම ඉතාමත් තරගකාරී වෙළඳ පොලක් එහි පවතිනවා. දළ ඒක පුද්ගල නිෂ්පාදිතය අතින් ලොව දෙවන විශාලතම ආර්ථිකය ඔවුන් සතුයි. සිංගප්පූරුව ලෝකයේ 11 වන වැඩිම විදේශ මුදල් සංචිත එකතුව පවතිනවා. ආසියාවේ ඩුබායි නගරයට පසුව වැඩිම ප්‍රකෝටිපතියන් ප්‍රමාණයක් දිවිගෙවන නගරය ලෙසයි සිංගප්පූරුව සැලකෙන්නේ. එහි ආර්ථිකයේ වැඩි කොටසක් රඳා පවතින්නේ සේවා අංශය මූලික කරගනිමින්. සංචාරක කර්මාන්තය, බැංකු සේවාව, බරායමෙන්ම පෙර අපරදිග ගුවන් ගමන් සඳහා අතරමැති නැවතුම් ස්ථානයක් ලෙස සිංගප්පූරුව භාවිතා කරනවා. හරිත සංකල්පයට අනුව ඉදිකළ ලෝකයේ විශාලතම මෙන්ම හොඳම ගුවන්තොටුපළට හිමිකම් කියන්නේ සිංගප්පූරුවයි. එහි ජාතික ගුවන් සේවය සිංගප්පූර් එයාර්ලයින්ස්. එමෙන්ම මෙරට සේවය කරන ශ්‍රමිකයන්ගෙන් 44%ක් විදේශිකයන්. සිංගප්පූරුව තුළ ක්‍රියාත්මක වන්නේ වෙස්මිනිස්ටර් පාර්ලිමේන්තු ක්‍රමවේදයක්. රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව එහි උත්තරීතර නීතිය ලෙස පිළිගනු ලබන අතර ලොව ආරක්ෂිත වියදම් ඉතාමත් අධික රටක් ලෙසයි සිංගප්පූරුව සැලකෙන්නේ. ඒ වගේම සිංගප්පූරුවේ සමස්තයෙන් වැඩි දෙනෙකු අදහන්නේ බුදු දහමයි. බුදු දහමට පසු එහි වැඩිම දෙනෙකු අදහන්නේ කතෝලික දහමයි. එහි බුදු දහම අදහන්නන් තෙරවාද, මහායාන සහ වජ්‍රායාන කොටස්වලට අයත්. සිංගප්පූරුවේ ජනාධිපතිවරයා වසර 6ක දූරකාලයක් සඳහා මහජන ඡන්දයකින් තෝරා පත් කරගන්නා අතර ලොව ඉහළම වැටුප් ලබන කැබිනට් මණ්ඩලයක් සිටින දේශයක් ලෙසයි සිංගප්පූරුව සැලකෙන්නේ. එහෙත් එහි පාර්ලිමේන්තු සමාජිකයන් ගණන ඉතාමත් 14ක් පමණයි. ජපානයට පසු සිංගප්පූරු ගමන් බලපත්‍රය සැලකෙන්නේ ලොව බලවත්ම ගුවන් ගමන් බලපත්‍රය ලෙසයි. එමගින් කලින් වීසා අයදුම් කිරීමකින් තොරව රටවල් 198කට ගමන් කළ හැකි. එහි සාර්ථක ව්‍යාපාරයක් ආරම්භ කරන හෝ ස්ථීර පදිංචිය ලබා ගැනීමෙන් අනතුරුව වසර 5කට පසු එහි පුරවැසිභාවය සඳහා අයදුම් කළ හැකි. එහෙත් සිංගප්පූරුව ද්විත්ව පුරවැසිභාවය අනුගමනය නොකරන රටක් ලෙසයි සැලකෙන්නේ. සිංගප්පූරුව ලොව ඉතාමත් ඉහළ සංචාරක ආකර්ෂණයක් දිනාගත් රටක්. 2018 වසරේදී සංචාරකයන් මිලියන 18.5ක් සිංගප්පූරුවේ සංචාරයේ නිරත වී තිබෙනවා.
එකිනෙකට වෙනස් වුණු රටවල් ගැන කතා කරන මම අද ඔබෝ රැගෙන ගියේ අග්නිදිග ආසියාතික රාජ්‍යයක් වන සිංගප්පූරුව වෙතටයි. මේ වගේ දන්න රටවල නොදන්න දේවල් ගොඩක් දැනගන්න දැම්ම සබස්ක්‍රයිබ් කළ එකතු වෙන්න. හම්බෙමු තවත් අලුත් වීඩියෝවකින්. එතෙක් ඔබට සුබ සතියක්.